ටෙක් කට්ටයක YouTube channel එකට ඔන්න අදත් ඔයාලව සේරම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද අපි කතා කරන්න හදන්නේ Brave කියන වෙබ් බ්‍රවුසර් ගැන. ඉතින් ගොඩ කාලෙකින් තමයි වීඩියෝ එකක් මාස දෙකකින් විතර පස්සේ මම හිතන්නේ මේක සත් දෙකකට විතර කලින් මම චූටි වීඩියෝ ක්ලිප් එකක් අප්ලෝඩ් කරා මගේ රෙකෝඩ් කරන රූම් එකේ. ඉතින් ඒක වැඩක් නැහැ. ඉතින් අද අපි කතා කරන්නේ Brave කියන වෙබ් බ්‍රවුසර් ගැන. ඉතින් මේ වෙබ් බ්‍රවුසර් එක ගොඩ දෙනෙක්ට වැදගත් වෙයි මම හිතන්නේ privacy එක ගැන හිතලා. ඉතින් මේක අපිට privacy features ගොඩක් බලන්න පුළුවන්. උදාහරණයකට ad blockers, camera blockers වගේ, mic blockers, fingerprint blockers වගේ ගොඩක් blockers වර්ග අපිට මේකෙන් block කරගැනීමේ හැකියාව දෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකක්ද මේ වෙබ් බ්‍රවුසර් එක කියලා. හරි, ඉතින් ඔයාලා මුලින්ම කරගන්න ඕනේ වෙනදාගේම ඔයාලා කැමති වෙබ් බ්‍රවුසර් මෙන්න මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න මේ විදිහට සර්ච් කරන්න Brave download for PC කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ රිසල්ට් එක ඔයාලා හොයාගන්න ඕනේ. ඉතින් මේක ඕගොල්ලන්ට මෙන්න මේ URL එක පාවිච්චි කරලා මම description එකේ හරි comment section එකේ හරි දාලා තියන්නම්. ඒක පාවිච්චි කරලා මෙන්න මේ site එකට එන්න පුළුවන්. ඉතින් මේකේ Google Play සහ Apple වලින් මේක download කරගන්න පුළුවන්. කැතින Apple phones වල සහ Android phones වලට ඒ වගේම Microsoft Store එකෙන් අපිට මේක අපේ පරිගණකයෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන download Brave for Windows 64 bit කියලා දිනනවා. ඒ වගේම Mac OS එකට Linux එකට වගේම Windows වලට download කරගැනීමේ හැකියාව තියෙන link කීපයක් මෙන්න මේ විදිහට මෙතන අපිට ලබා දෙලා දෙනවා. ඉතින් මේ මෙතන දින කැමති link එකක් පාවිච්චි කරලා ඔයාලට මෙන්න මේ විදිහට මේක download කරගන්න පුළුවන්. ඉතින් download කරලා පස්සේ KTM කරන්න දෙන්නේ මෙන්න මේ introduction වලට අනුව මෙන්න මේ software එක එහෙම නැත්නම් මේ browser එක අපිට install කරගන්න මේ click කළා ඔයාලා මෙතන yes කියන button එක accept කරාට පස්සේ මෙන්න මේ වගේ normal විදිහට Google browser install වෙනවා වගේම අපිට බලා ගන්න පුළුවන්. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලා internet connection එකේ speed එක තමයි මේක download වෙලා install වෙන්න යන වෙලාව පොඩ්ඩක් වෙනස් වෙනවා. ඉතින් මීට කලින් web browser පාවිච්චි කරලා install කරලා තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් මේක දන්නවා. මම හිතනවා මේක බලන හැමෝම web browser පාවිච්චි කරපු කෙනෙක් වෙන්න ඇති කියලා. හරි, ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔටෝම මේ වෙබ් බ්‍රවුසර් එක ඔන්න හැබැයි ඔයා පළවෙනියට මේක පාවිච්චි කරන කෙනෙක් නම් මෙන්න මේ වගේ මේ ඉන්ටර්ෆේස් එක එන්නේ. ඉතින් ඔයාලට සෙටප් කරන්න පුංචි ස්ටෙප් වගේක් තියෙනවා ෆලෝ කරන්න. එන්නේ ස්ටෙප් ටික ඔයාලට පුළුවන් යට තියෙන ඒකේ තියෙන හැටියට ඉන්ස්ට්‍රක්ෂන් ෆලෝ කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ වෙබ් බ්‍රවුසර් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් අපි බලමු මොනවාද මේකේ privacy එක වෙනකොට අපිට දීලා තියෙන එක. ඉතින් මම මෙන්න මේ විදිහට උදාහරණයකද YouTube වගේ මොකක් හරි site එකක් මෙන්න මේ විදිහට run කරගන්න. ඉතින් මේකේ මෙන්න මේ විදිහට Brave logo එක තියෙනවා. අපිට ඒක click කරන්න පුළුවන්. ඒ වගේම පොඩි ත්‍රිකෝණයක් තියෙනවා bat කියලා. ඉතින් පොඩි අපිට earn කරගැනීම හැකියාවක් තියෙනවා. money ඉතින් ලොකු ගාණක් මේක earn කරගන්න බැහැ. මම මේකේ පොඩි account එකක් දාන්න තියෙනවා. අපි ඒක ගැන පස්සේ කතා කරමු. ඉතින් මෙන්න මේ Brave logo එක click කරා පස්සේ shield up කියලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක අපිට මෙන්න මේ වගේ දේවල් වෙනස් කරන්න පුළුවන්. මොනවාට බ්ලොක් වෙන්න ඕනේ, බ්ලොක් කරන්න එපාද, එයාගෙන දැන්ට කොච්චර දේවල් මේකෙන් බ්ලොක් කරලා තියෙනවද කියලාත් අපිට බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් fingerprints වගේම ගොඩක් දේවල් අපිට මේකෙන් බ්ලොක් කරන්න පුළුවන්. මෙන්න මේ site එක හරහා ad blockers වගේම ගොඩක් දේවල් මෙන්න මේ web browser හරහා අපිට බ්ලොක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ settings වලට ආපුවම අපිට මෙන්න මේ විදිහට බලාගැනීමේ හැකියාව දෙනවා. මේකෙත් normal විදිහට Google එකට වඩා ටිකක් සාපේක්ෂව වෙනස් ගතියක් තියෙනවා. හැබැයි එකම engine එක පාවිච්චි කරලා තමයි මේ web browser දෙකම මේකලා තියෙන්නේ. settings වලට ආපුවම Google එක වගේ සාපේක්ෂව ගොඩක් වෙනස් interface එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේගේ appearance කියලා කොටසක් මේකේ තියෙනවා. ඒ වගේම home button එක අපිට on කරගැනීමේ හැකියාව තියෙනවා Google එක වගේම. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට bookmark set කරගන්න පුළුවන්. කැමති දේවල් අපිට මේකෙන් ගන්න පුළුවන්. ඉතින් අපිට මෙන්න මේගේ shield එක off කරලා වුණත් අපිට මේ web browser එක පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. හරි, ඉතින් ඒ වගේම අපි කලින් open කරපු tab මේකෙන් open කරගැනීමේ හැකියාව තියෙනවා. plus icon එක new tab open plus icon එක click කරලා reopen කියන එක click කරාපුවම ඒ වගේම මේකේ අපිට තවත් දේවල් අඩංගු කරලා තියෙනවා Google එකට වැඩි. ඉතින් ඒ වගේම මේකේ මෙන්න මේගේ task manager එකක් බලා ගන්න පුළුවන්. මේකේ කොහොමද වැඩ කටයුතු සිද්ධ වෙන්නේ කියලා. ඉතින් උදාහරණයක් විදිහට ඕල්ලා ගන්නවා පරිගණකයේ තියෙන task manager එකේ ඉතින් එන්න මේකත් ඒ වගේ එකක් තමයි. අපිට memory කොච්චර use වෙනවද වගේ දේවල් මෙතනින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපිට Brave browser එක ගැන normally කතා කරනවා නම් කතා කරන්න දෙන්නේ. ඊට වැඩිය ගොඩක් දෙයක් අපිට Brave browser එක ගැන කතා කරන්න දෙනවා. ඉතින් අපි ඊළඟට කතා කරන්න හදන්නේ මේකේ customizing පැත්තෙන් අපිට දීලා තියෙන පොඩි පහසුකමක් ගැන. ඉතින් මේ browser එකේ ගියාම මේ customize icon එක click කරලා top sites අපිට on කරගන්න පුළුවන්. ඉතින් මෙතන මම
ෆේවරිට් නිමේට් කළ තින ම ලාස්ට විසික් කරපු සයිට්ටීම මෙතයින් බලාගන්න පුළන් අපිට ඇඩ් අයිකන්නෙ කලික් කල් ඇඩ් කර ගැනීමට සහ දැන්ට ඇඩ්ඩ තින සයිට් මේකින් රිමූ කර ගැනීමේ හැකියාවත් මෙන්න මේ වගේ පොඩි බා එකක් ආධාරෙන් අපිට ලබාදීලා තියෙනවා ඔන්න නට එක්කට රුප් චෑන්ලෙන් ගෙනාව අතට වීඩියෝ ඉවරයිතින් අලුත් වීඩියෝ හම්ලම පාලක සුබව සුබදවස